බුදු බණ පාදයක් සවන වැකේවා බුදු ගුණ පමණක් සිතට නැගේවා අවසන් වරට මගේ ඇස් පිය වෙන මොහොතේ බුදු හිමිරුව මට මැවී පෙනේවා සිදුවෙන් නැති නොදැනීම එනිසයි සසරේ ඉපදීම බුදුදම් මගිමින් පැහැදීම පමණයි සදකට සැනසීම බුදු බණ පාදයක් සවන වැකේවා බුදු ගුණ පම සීලයන් මා කියවන පසු මෙසේ කියන්න කායේනච සාරණං वाचायच सारणं यामि मनसापि च सारणं यामि बुद्धं शरणं गच्छामि कायेन च सारणं गच्छामि वाचाय च सारणं यामि मनसापि च सारणं यामि धम्मं शरणं गच्छामि कायेन च सारणं समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु संघमुक्तं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो
සම්පන්න කාරුණික පින්තුනි, දැන් මේ අවස්ථාවේ මේ පින්තුල්ලා සූදානම් වෙන්නේ ජාතක දේශනාවකට සමන්පත් යොමු කරන්නටයි. පින්තුනි, මොකක්ද මේ ජාතක පොත කියන්නේ? ජාතක පොත කියන්නේ අප තථාගත මහමෙනි සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ పూర్ව ජන්මයන් පිළිබඳව, එහෙමත් නැත්නම් බෝසතාණන් වහන්සේගේ උප්පත්ති කතා පිළිබඳව සඳහන් වෙන කෘතියක්, එහෙම නැත්නම් පොතක්. පින්තුනි, මේ පින්තුල්ලා දන්නවා වහන්සේ කියන ගෞරව නාමයේ යෙදෙන පොත් දෙකක් තියෙනවා. ඒ තමයි පිරුවානා පොත් වහන්සේ සහ ජාතක කතා පොත් වහන්සේ. ඉතින් පින්තුනි, මේ ජාතක කතා පොත් වහන්සේ අපි මේ ජාතක කතා පොත් වහන්සේට සහ පිරුවානා පොත් වහන්සේට වහන්සේ කියලා ගෞරව නාමය යොදන්නේ. අපි මේ ගෞරව නාමය යොදන්නේ බුදුරජාණන් වහන්සේගේ වදන් ඇතුළත් නිසා සහ අපේ හදවත් තුල බුදුරජාණන් වහන්සේලාට තිබෙන යුතු ගෞරවය නිසා අපි මේ පොත් දෙකටම වහන්සේ කියන ගෞරව නාමය යොදනවා. පින්නතුනි, මේ ජාතක කතා පොත් වහන්සේ 550 ජාතක කතා පොත් වහන්සේ වුණාට මෙතන ඇතුළත් වන්නේ කතා 547ක් පමණයි. විශේෂම කාරණේ තමයි මෙම ජාතක කතා පොත් වහන්සේගේ සෑම කතාවක් පාහෙම වර්තමාන කතාව, අතීත කතාව, පූර්වපර සංදි ගැලපීම හේවත් සමෝදානයෙන් යුක්ත වෙනවා. ඉතින් පින්නතුනි, මම අද මගේ ජාතක දේශනාවට මාතෘකාව කරගන්න විශාල ජාතකයේ මේ ජාතකයෙන් අපිට දැන් මේ පින්තුලා ගොඩක් දෙනෙක් දන්නවා නම් විශාල ජාතකයේ මේන් අපිට අපේ ජීවිතවලට ගන්න පුළුවන් ආදර්ශ තමයි බොහෝමයක්ම වැදගත්. ඉතින් සියලු දෙනාම මාත් සමගම සාදුකාරයක් පවත්වලා මේ ජාතක දේශනය උදෙසා සම්බන්ධ වෙන්න. තවද එක් සමයෙක්හි අසමතුර වූ සර්වඥයන් වහන්සේ ජේතවනාරාමෙහි වැඩ වසනසේ ෂඩ්වර්ගික භික්ෂූන්ගේ පරුෂ තෙපලක් අරභයා මේ ජාතකය වදාළසේක. පින්නතුනි, අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ ජේතවනාරාමයේ වැඩවසන සමයේ ෂඩ්වර්ගික කියන භික්ෂූන් වහන්සේලා 6 දෙනා උදෙසා මේ ජාතකය වදාරා. ඒ සමයෙහි වනාහි ෂඩ්වර්ගික භික්ෂූහු ඩබර කරන්නාහු පියසීලී භික්ෂූන්ට ගර්හා කෙරෙති, අති වචන සරප්‍රහාර දෙති, දසවිධ ආഘോෂ වස්තුවෙන් ආഘോෂ කෙරෙති. භික්ෂූන් වහන්සේලා භාග්‍යවතුන් වහන්සේට මේ බැව් දැන් වූවාහුය. ඊට පස්සේ පින්නතුනි, මේ ෂඩ්වර්ගික භික්ෂූන් වහන්සේලා ඊටාම දරුණු වචන, එහෙම නැත්නම් නරක වචන කියලා හොඳටින් හාමුදුරන් වහන්සේලාට නිග්‍රහ කරන්නට පටන් ගත්තා. ඉතින් මේ කතාව ඉවස ගන්න බැරිම තැන හාමුදුරන් වහන්සේලා මේ බව ගිහිලා බුදුහාමුදුරන්ට දැන්නුවා. භාග්‍යවතුන් වහන්සේ ෂඩ්වර්ගික භික්ෂූන් කැඳවා මහණෙනි දබර කරන්නේ සැබෑදැයි විචාරා වදාරා. භාග්‍යවතුන් වහන්සේ සැබෑවැයි දැන්නු කල්හි ගර්හා කොට මහණෙනි පරුෂ වචනය නම් තීරශ්චීන ගතයන්ටද අමනෝඤ්ඤ වන්නේය. పూర్වයෙහිද එක් තිරශ්චීන ගත සත්වයෙක් තමාට පරුෂ වචනයෙන් කියන්නාහු දස දහසකින් පරාජය කළේයයි වදාරා. ඉකුත් වත්තක් වදාළසේක. ඉතින් භාග්‍යවතුන් වහන්සේ මේ ෂඩ්වර්ගික භික්ෂූන් වහන්සේලාගෙන් අහනවා, මහණෙනි, මේ
කතාව ඇත්තක්ද ඔබලා ඩබල් කරන්නේ ඇත්තද කියලා අහනවා. මේ අවස්ථාවේදී මේ ෂඩ්වර්ගික භික්ෂුන් වහන්සේලා පිළිගන්නවා තමන් වැරදි බව. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ ෂඩ්වර්ගික භික්ෂුන් වහන්සේලාට දොස් නගලා කියනවා මහණෙනි පරුෂ වචනේ කියන්නේ මනුෂ්‍යයන්ට විතරක් නෙමෙයි තිරස්චීන ගතයන්ටද පවා. ඒ කියන්නේ තිරිසන් සත්තුන්ට පවා බොහොම අප්‍රිය වුණ දෙයක්. ඒ කියන්නේ බොහොම අමනෝන්‍ය දෙයක් කියලා බුදුරජාණන් වහන්සේ වදාලා. ඉන්පසුව බුදුරජාණන් වහන්සේගේ పూర్ව ජන්මයන් පිළිබඳව ඒ කියන්නේ නන්දිවිසාර ජාතකය මෙසේ බුදුරජාණන් වහන්සේ ෂඩ්වර්ගික භික්ෂුන් වහන්සේලාට වදාරනවා. යට ගිය දවස ගන්ධාර රට තක්සලා නුවර ගන්ධාර නම් රජෙක් රාජ්‍ය කරනසේක. එකල්හි අප මහා බෝධිසත්වයන් වහන්සේ ගව ජන්මයෙහි උපන්සේක. ඉක්බිත්ෙන් බෝධිසත්වයන් වහන්සේලා දරු වසු පැටව් කාලයෙහිම එක් බ්‍රාහ්මණයෙක් ගවයන් දෙන්නා වූ දායකයන්ගේ සමීපයට ගොස් ගවයෙක් ලැබගෙන නන්දි විශාලයයි කියා නමක් කොට පුත්‍ර ස්ථානාන්තරයෙහි තබා බොහෝ හට ප්‍රිය වෙමින් කැදපත් ආදියදී පෝෂ්‍ය කරන්නේය. පින්නතුනි අතීතයේ ගන්ධාර කියන රටේ ගන්ධාර තක්සලා කියන නුවර ගන්ධාර කියන රජ කෙනෙක් රජකම් කරනවා. මෙන්න මේ කාලයේදී අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ බෝධිසත්වයන් වහන්සේ ගව ජන්මයක උපත ලැබලා. ඒ කියන්නේ ගවයෙක් වෙලා උපත ලැබලා. ඉතින් මේ අප මහා බෝසතාණන් වහන්සේ ලදරු වසුපැටව කාලයේදීම එක බ්‍රාහ්මණයෙක් ගවයන් දෙන්නා වූ තැනකට ගිහිල්ලා ඒ සිටුවරයාගෙන් ගවයෙක් මේ බෝසතාණන් වහන්සේව ඒ කියන්නේ මේ ගව වසුපැටියව ඉල්ල ගන්නවා. ඉතින් බොහොම ආදරෙන් බොහොම පුත්‍රයෙක් වක් සලකනවා වගේ කියන්නේ තමන්ගේ පුතෙකුට සලකනවා වගේ බොහොම ආදරයෙන් කැඳපත් ආදී දීලා බොහොම ආදරයෙන් මේ වසුපැටියව බලා ගන්නවා. අප මහා බෝධිසත්වයන් වහන්සේ වැඩි වයසට පැමිණි කල්හි මම මේ බ්‍රාහ්මණයා විසින් දුකසේ රක්ෂා කරන ලද්දෙමි. මහා සමග සියලු ජම්බුන් දීපයෙහිම සදෘශ වීම උසුලන අනෙක් ගවයෙක් නම් නැත්තේ. එයින් මම තමාගේ බලය දක්වා බ්‍රාහ්මණයාට ආරක්ෂා කළාට මිස තුන්නෙම් වීනම් ඉතායෙකැයි සිතූසේක. මෙසේ සිතා බෝධිසත්වයන් වහන්සේ එක් දවසක් බ්‍රාහ්මණයාට කියනසේක. අප මහා බෝසතාණන් වහන්සේ මේ ගව වසුපැටියා වැඩි වයසට පැමුණාට පස්සේ හිතනවා මෙච්චර කාලයක් මේ බ්‍රාහ්මණයා බොහොම අමාරුවෙන් මාව පුතෙකු බලා ගන්නවා වගේ බොහොම ආදරෙන් කන බොන දීලා බලාගත්තා. ඒ නිසා මම මේ බ්‍රාහ්මණයාට යහපතක් කරන්න ඕනේ කියලා හිතලා මේ ගව වසුපැටියා බ්‍රාහ්මණයා ළඟට ගිහිල්ලා මෙන්න මෙහෙම කියනවා. මෙසේ සිතා බෝධිසත්වයන් වහන්සේ එක් දවසක් බ්‍රාහ්මණයාට කියනසේක්. බ්‍රාහ්මණය යව ගවයන් දන කොට ඇති එක් සිතාන කෙනෙකුන් කරා එළඹ මාගේ ගවතෙන එකට බඳනා ලද ගැල් සියයක් අදනේ ඇයි කියා දහසකින් පර
ඔසපැටියා ගිහිල්ලා කියනවා බ්‍රාහ්මණය ඔබ මට ගොඩක් සැලකුවා මමත් ඔබලට දෙයක් යහපතක් කරන්න ඕනේ ඒක නිසා මං වගේ ශක්ති සම්පන්න ගවයෙක් මේ නගරේ නැහැ ඒක නිසා ගවයන් සල්ලි වලට මුදල් වලට ලබා දෙන සිටුවරයෙක් ළඟට ගිහිල්ලා එකට බදින ගැල් 100ක් ඇදීමට සුදුසු ගවයෙක් සිටිනවද කියලා අසලා මාත් සමග ඔට්ටු අල්ලන්නේයි මේ ගවයා බ්‍රාහ්මණයා ළඟට ගිහිල්ලා කියනවා ඒ බ්‍රාහ්මණ තෙම සිතානන්ගේ සමීපයට ගොස් කතාවක් පහල කළේය මේ නුවර කවරක්කුගේ ගවයෝ කාය ශක්තියෙන් යුක්ත වේදයි කීයේය ඉක් බිත්තෙන් ඕහට සිටි පුත්‍ර තෙම කියනුයේ අසවල් හුගේයි කියා සියලු නුවරෙහි අපගේ ගොන් සත්‍රුස ගවයෝ නැත්තෝ යයි කීයේය ඉතින් මේ බ්‍රාහ්මණයා සිටුවරයෙක් ළඟට ගිහිල්ලා කියනවා සිටුවරයාගෙන් අහනවා මේ නුවර ශක්ති සම්පන්න ගවයෝ ඉන්නවද කියලා. ඉතින් මේ වෙලාවේදී මේ සිටු පුත්‍රයා කියනවා අපේ නගරේ හැරෙන්නට වෙන කිසිම නගරයක මෙච්චර කාය සම්පත්තිය ඇති ඒ කියන්නේ බොහොම කාය ශක්තියෙන් යුක්ත ගවයන් නැහැයි කියලා කියනවා. ඉතින් මේ බ්‍රාහ්මණයා කියනවා එහෙනම් එකට බැඳිලා ලද ගැල් 100ක් අදින්නට සමර්ථ ගුණෙක් ඉන්නවද කියලා. බ්‍රාහ්මණ තෙම කියනුයේ මාගේ ඒකාබද්ධ කොට බදන ලද ගැල් 100ක් අදනට සමර්ථ එක් ගුණෙක් ඇත්තේ යයි දැයි කීයේය සිතානෝ කියන්නෝ බ්‍රාහ්මණය එබඳු ගුණෙක් කොයින් දැයි කීහ බ්‍රාහ්මණ තෙම මාගේ ගෙයි ඇත්තේ යයි කීයේය එසේ වීනම් පරදු තබවයි කීහ යහපත කරන්නෙම් කියා දසදහසක් පරදු කළේය බ්‍රාහ්මණ තෙම ගැල් 100ක් වැලි කැට කැබිලි තිග ගල් වලින් පුරවා පිළිවෙලින් තබා සියල්ල අකුර බඳින යොතින් එකට බැඳ නන්දි විශාල නම් ගවයා නහවා සුවදින් පසඟුල් දී ගීවයෙහි මල් පළඳවා පළමු ගැල් දොරෙහි හුදකලාව යොදා තෙමේ ගැල්හි හිඳ කැවිට ඔසවාගෙන අදුව කුල උසුවයි කියා කීයේය මේ බ්‍රාහ්මණයා අහනවා ඒ සිටුවරයාගෙන් එකට බැඳින ලද ගැල් 100ක් ඇදීමට සමර්ථ වන තවත් ගුණෙක් මේ ඉන්නවද කියලා. ඊට පස්සේ සිටුවරයා කියනවා එහෙම ගුණෙක් කොහෙන් කියලා හොයාගන්නද. ඉතින් මේ අවස්ථාවේදී බ්‍රාහ්මණයා කියනවා තමන් ගාව මේ වගේ ශක්ති සම්පන්න ගුණෙක් ඉන්නවා කියලා. ඉතින් මේ දෙන්නම මේ ලෙස කතිකා කරගෙන මුදල් ඒ කියන්නේ කහවණු දසදහසකින් ඔට්ටුවක් දෙනවා. මේ වෙලාවේදී සිටුවරයා කියනවා එහෙනම් එකට පදින ලද ගැල් 100ක් සමගින් ඔබගේ ගවයා රැගෙන එන්නට කියලා. ඉතින් මෙහෙම රැගෙනාවට පස්සේ බොහොම සුවඳ තෙල් වලින් නාවලා ගවයට බොහෝ සැලකිලි සම්මාන කරලා බ්‍රාහ්මණයා කෙවිත අරගෙන නරක වචනේ හරකට ආමන්ත්‍රණය කරලා මේ ගැල් 100 අදින්න කියලා කියනවා. බෝධි
බෝධිසත්වයන් වහන්සේ මේ තෙම අකුළු මට කුළු වචනයෙන් කියන්නේ යයි කියා සතර පය ටැබක් මෙන් නිශ්චල කොට සිටිසේක. සිතානෝ එකිනෙහිම බ්‍රාහ්මණයාගෙන් වස්තු දහසගෙන් වාගත්තෝය. බ්‍රාහ්මණ තෙම දහසකින් පැරදුනේය. ගවයා මුදා හැරගෙට ගොස් ශෝකයෙන් මඩනා ලදුව හොත්තේය. නන්දි විශාල නම් ගුණා තනකා ආයේ ශෝකයෙන් මඩනා ලද බ්‍රාහ්මණයා දැක එළඹ බ්‍රාහ්මණය කවර හේයින් නින්ද්‍රාව කරන්නේ දැයි කීසේක. දහසකින් පැරදුනා වූ මට නිදි කොයින් දැයි ඇසීය. ඉන්පසුව නන්දි විශාල ගුණ කිසිම වදනක් කන්ට ගන්න නැතුව එහෙම්මම ටැබක් හිටුවවා වගේ නිශ්චලව ඉන්නට පටන් ගත්තා. ඉතින් මේ වෙලාවේදී මේ බ්‍රාහ්මණයා මේ ඔට්ටුවෙන් පැරදිලා මේ සිටු පුත්‍රයාත් තමන්ගෙන් ගත්ත කහවණු දහසම ගන්නවා. මේ අවස්ථාවේදී බ්‍රාහ්මණයා පැරදිලා මේ ගෙදරට ඇවිල්ලා බොහොම දුකෙන් නිදි මරමින් කල් ගත කරනවා. ඉතින් මේ නන්ද විශාල බෝසතාණන් වහන්සේ තනකා බ්‍රාහ්මණයා අසලට ඇවිල්ලා අහනවා මොකද මේ නිදා ගන්න නැත්තේ නිදි මරමින් ඉන්නේ කියලා. ඉතින් මේ බ්‍රාහ්මණයා මේ වෙලාවේදී කියනවා අද මම පෙරදුනා ඒක නිසා මම කොහොමද නිදාගන්නේ කියලා. කවර හේයින් නිද්‍රාව කරන්නේ දැයි කීසේක. දස දහසකින් පෙරදුනා වූ මට නිදි කොයින් දැයි කීය. බ්‍රාහ්මණය මෙපමණ කලක් තොපගේ ගෙයි වස්නා වූ මා විසින් කිසි භාජනයක් බිඳ පීමක් හෝ කිසිවක් මැඩමිරිකීමක් හෝ නුසුදුසු තැනෙහි මල මූත්‍රා බෑර කිරීමක් හෝ කලවිරි දැයි කීසේක. පුත්‍රය එවැනි දෙයක් නැත්තේ ඇයි කීය. එසේ කල්හි මට කාරණයකින් කුළුවාදයෙන් කීයේද. මේ තෙම තොපගේ දෝෂ වන්නේය මාගේ දෝෂයක් නැත්තේය. යව ඒ සිතානන් හා සමග වස්තු 2000කින් අප කොට තබව හුදෙක් ඇතුළු වූ මට කුළුවාදයෙන් කතා නොකරවයි කීසේක. මේ වෙලාවේදී නන්දි මිත්‍ර ගවයා බ්‍රාහ්මණයාගෙන් අහනවා මොකද මේ නිදි නැතුව මේ විදිහට ඉන්නේ කියලා. බ්‍රාහ්මණයා කියනවා මම බොහොම දසදහසකින් කාවණු දසදහසකින් පෙරදුනා මම කොහොම නිදාගන්නද කියලා. ඉතින් මේ වෙලාවේදී කියනවා බ්‍රාහ්මණය මම මෙච්චර කාලයක් ඔබගේ ගෙහි හිටියා ඒත් මම කවදාකවත් ඔබගේ වාජනයක් පෙරළුවේ නැහැ, වාජනයක් බින්දේ නැහැ, කිසිවක් ඔබට වද හිංසා කරේ නැහැ. මම ඔබ තැන් වල මල මුත්‍රා කරේ නැහැ. ඒක නිසා මම වැරද්දක් කරේ නැහැ. ඔබ මට කුළුවාදයෙන් නරක වචනින් මාහට ආමන්ත්‍රණය කළා. ඒකයි මම මෙහෙම කළේ කියලා කියනවා. ඉතින් නැවතත් නන්දි විශාල කියනවා මට සමා වෙන්න මං අතින් වැරදක් වුණා නම් ඔබ නැවත සැරයක් සිතානන් කෙනෙක් ළඟට ගිහිල්ලා වස්තු 2000ක් අපකොට ගෑල්ස් 200ක් ඇදීමට සූදානම් කරන්න කියලා කියනවා. බ්‍රාහ්මණ තෙම බෝධිසත්වයන් වහන්සේගේ වචනය අසා ගොස් වස්තු 2000කින් අපකොට තබා
යට කියන ලද ක්‍රමයෙන් ගැල්සියය ඒකාබද්ධ කොට බැඳ නන්දි විශාල නම් වෘෂභයා සරහා පළමු ගැල්වියෙහි යෙදුනේය. කෙසේ යෙදුයේද යත් විය ගැලෙහි නිශ්චල කොට බැඳ එක් කෙළවරක නන්දි විශාල නම් වෘෂභයා යොදා එක් කෙළවරක් ගල් යොතින් වෙලා විය කෙළවර අකුරක ඇන මුල නිසා මුදුරු දණ්ඩක් දී ඒ යොතින් නිශ්චල කොට බැඳ තැබුවේය. මේ බ්‍රාහ්මණයා වස්තු 2000කින් ඔට්ටුවක් අල්ලනවා තවත් සිටුවරයෙක් සමග. ඉතින් මේ වෙලාවේ නන්දි විශාල වෘෂභයා සමග නන්දි විශාල ගවයව එතරට රැගෙන ගිහිල්ලා ගැල් 200ක් කරවලින් තියලා නන්දි විශාල ගවයව නැවත සැරයක් සුන්නුන් වලින් නාවලා බොහොම ආදරයෙන් ඔහුට ආමන්ත්‍රණය කරනවා. එසේ කල කල්හි විය එයට හෝ මෙයට හෝ හිඳ නන්දි විශාල නම් වෘෂභයාගේ පිට පිරිමැද මාගේ පුත්‍ර වූ යහපත් වෘෂභයා මේ ගැල්යෙන් අදුව උසුළුව යහපතැයි කීය. මේ නන්දි විශාල ගාවට මේ බ්‍රාහ්මණයා ගිහිල්ලා කියනවා බොහොම ආදරයෙන් ආමන්ත්‍රණය කළා කියනවා මගේ පුතේ මේ ගැල්සිය අදින්න කියලා බොහොම ආදරයෙන් කියනවා. බෝධිසත්වයන් වහන්සේ ඒකාබද්ධව බඳිනාලද ගැල්සිය මේ ගැල්ලෙන් අදුව පසුව සිට ගැල් අභිමුඛයෙහි ගැල පිහිටි තැන තිබුය. ගව ධනය කොට ඇති සිටා නොපැරද බ්‍රාහ්මණයා හට වස්තු 2000ක් දුන්නෝය. අනිකුත් මනුෂ්‍යයෝද බෝධිසත්වයන් වහන්සේට බොහෝ වස්තු දුන්නාය. ඒ සියලු වස්තුව බ්‍රාහ්මණයාටම මෙසේ බෝධිසත්වයන් වහන්සේ නිසා බොහෝ වස්තුව ලද්දේය. ඉතින් මේ වෙලාවේදී මේ නන්දි විශාල ගවයා බොහොම සතුටින් මේ ගැල් 200ම ඇදලා නැවත සැරයක් හිටපු තැනටම ගෙනත් නවත්තනවා. ඉතින් මේ වෙලාවේදී මේ සිටු පුත්‍රයා මේ ඔට්ටුවෙන් පැරදිලා තමන් ළඟ තිබුණු කහවණු 2000ම මේ බ්‍රාහ්මණයාට දෙනවා. ඉතින් මේ කතාව ආරංචි වුණ තවත් පුද්ගලයෝ තවත් මිනිස්සු ඇවිල්ලා මේ නන්දි විශාලට වස්තු සම්පත් දෙනවා. ඉතින් මේ සියලුම දේවල් අර බ්‍රාහ්මණයාට හිමි වෙනවා. සර්වඥයන් වහන්සේ වදාරනසේ මානෙනි පරුස වචනය නම් කිසිවක් හටත් වනාප නොවන්නේය. ෂඩ්වර්ගික භික්ෂූන්ට ගර්හා කොට ශික්ෂාපද පනවා මෙසේ වදාළසේක. ඉතින් මෙන්න මේ ජාතක දේශනාව බුදුරජාණන් වහන්සේ විසින් අර ෂඩ්වර්ගික කියන හාමුදුරන් වහන්සේලා 6 නමට මේ ගැන කියලා මින් පස්සේ මෙවැනි වරදක් කරන්න එපා කියලා උපදෙස් දීලා ශික්ෂාපද පනවලා ඒ අයට සමාව ලබා දෙනවා. අන්‍යාහා සමග කතා කරන්නේ චතුර්දෝෂ විරහිත වූ මිහිරි වූ මට සිලු වූ මොලොක් වූ ප්‍රිය වචනයෙන්ම බිනිය යුත්තේය. කිසි කල්හි අමනෝඤ්‍ය වචන නොබිනිය යුත්තේය. කුමත් හේන්දයත් නන්දි විශාල නම් වෘෂභ තෙම
අමනාප වචන කියන්නහුගේ බර නොඇද පසුව මනාප වූ ප්‍රිය වචන කියන්නා වූ බ්‍රාහ්මණයාගේ ගරු භාරය ඇත්තේ මෙසේ සර්වඥයන් වහන්සේ මනෝඤ්ඤ වචනය බිනිය යුතුයයි මේ ධර්ම දේශනාව ගෙන හැර දක්වා වදාරා මේ නන්දි විශාල ජාතක නිමවා වදාළසේක. ඉතින් මේ අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ කියනවා ප්‍රිය වචනය කියන්නේ හැමෝම කැමති දෙයක්. බොහොම මටසිලු වූ මොළොක් වචන භාවිතා කිරීමෙන් ඒ අය සමාජයේ ප්‍රසන්න බවට පත් වෙනවා. ඒ වගේම දරුණු වචන නරක වචන කියන අයට සමාජයේ විසින් ගරහනවා. ඒක නිසා හොඳින් ඉන්න කියලා සත්වර්ගික භික්ෂුන් වහන්සේලාට උපදෙස් දෙන ගමන් මේ නන්දි විශාල ජාතකය මෙතනින් නිමාවට පත් කරනවා. එසමයෙහි බ්‍රාහ්මණ තෙම දැන් කාලේහි ආනන්ද ස්ථවිර වූසේක. නන්දි විශාල නම් රුසබ උපන්නේ වනාහි තිලෝ ගුරු සම්්‍යක් සම්බුදු රජ වූ මම් වේදයි තමා වහන්සේ ගෙන හැර වදාළසේක. එකල්හි මේ වසුපැටියව බොහොම ආදරයෙන් බලාගත්ත, බොහොම කරුණාවෙන් තමන්ගේ පුතෙක් වගේ බලාගත්ත බ්‍රාහ්මණයා වෙලා ඉපදුනේ බුදුරජාණන් වහන්සේගේ දවස අපගේ ආනන්ද මහරහතන් වහන්සේ. ඒ වගේම එකල සිටි බොහෝම කාය සම්පත්තියෙන් යුක්ත නන්දි විශාල කියන වෘෂභයා වූයේ අප කාගෙත් මුනිවරයාණන් වහන්සේ වන තිලෝගුරු සම්්‍යක් සම්බුද්ධ අප සම්මා සම්බුදුරජාණන් වහන්සේ. ඉතින් පින්නතුනි මේ ජාතකයෙන් අපට ගන්න අපේ ජීවිතවල වලට ගන්න බොහෝ ආදර්ශ ගොඩක් තියෙනවා. ඒ අතර අංගුත්තර නිකායේ පංචක නිපාතයේ සුභාෂිත සූත්‍රයේ හොඳ වචන කතා කරන පුද්ගලයන් ගාව තිබිය යුතු අංග පහක් දැක්වෙනවා. ඒ අතරින් පළවෙනි කාරණාව තමයි කාලේන භාසිතා හෝති. සුදුසු කාලයේදී සුදුසු තැනට පරිදි නිර්වුල් වෙන්නට ඕනේ. ඒ කියන්නේ අනවශ්‍ය දේවල් නොකිය තැනට සුදුසු විදිහට Tamanගේ වචන භාවිතා කරන්නට ඕනේ. ඒ වගේම දෙවෙනි කාරණේ තමයි සත්‍යාව භාසිතා හෝති. ඇත්ත කතා කරන්නට ඕනේ. හැම වෙලාවෙම බොරු නොකිය Taman හැම වෙලාවෙම සත්‍ය වචනයෙන්ම කතා කරන්නට ඕනේ. ඒ වගේම සංහාච භාසිතා හෝති. Taman භාවිතා කරන වචන ඊටාම මටසිලු වචන භාවිතා කරන්නට ඕනේ. ඒ කියන්නේ නරක රෞද්‍ර වචන භාවිතා නොකර සෑමගේම හිත පැහැදෙන විදිහට බොහොම සියුම් හැමෝම කැමති විදිහට බොහොම ආදරණීය වචන භාවිතා කරන්නට ඕනේ. ඒ වගේම අන්ත සංහිතාච භාසිතා හෝති. අර්ථවත් වෙන්නට ඕනේ. කතා කරන වචන හිස් වචන වෙන්නේ නැතුව බොහොම අර්ථයක් සපිරි වචන වෙන්නට ඕනේ. ඒ වගේම මෙත්ත චිත්තේන භාසිතා හෝති. මෙත් සිතින් කිව යුතුයි. කියන සෑම දෙයක්ම හිතේ වෛරයක්, ක්‍රෝධයක් හිතේ ඇති නොකරගෙන ඊටාම මෛත්‍රී සහගත සිතින් ආමන්ත්‍රණය කරන්නට ඕනේ. ඉතින් මෙන්න මේ අංග පහ කෙදිනකවත් ප්‍රඥාවන්තයන් විසින් අපහාසයට පත් කරන්නේ නැහැ. ඉතින් පින්නතුනි අපි දැන් උදාහරණයක් විදිහට ගත්තොත් තිරිසන් සතෙකුට වුණා බොහොම ආදරයෙන් කන්න බොන්න දීලා බොහොම ආදරයෙන් අපි කතා කරොත් විතරක් ඒ අය අපිට බොහොම ප්‍රියශීලී ප්‍රියමනාප විදිහට හැසිරෙනවා. නමුත් අපි බොහොම රෞද්‍ර වචන භාවිතා කරමින් එයාට හිංසා කරන්න ගියොත් ඒ අයත් අපිට සමහරක් විට ඒ විදිහටම අභියෝග දක්වනවා. ඉතින් පින්නතුනි මේ
ජාතක දේශනාවෙන් අපිට ගන්න පුළුවන් ආදර්ශය තමයි කෙදිනකවත් කාගෙත් එක්කවත් Taman එක්ක තරහ වුණ කෙනෙක් එක්කවත් නරක වචන කතා නොකර බොහොම ප්‍රියමනාප ප්‍රියශීලී වචන කතා කිරීමට ඉගෙන ගන්නට ඕනි. ඉතින් මේ අද ජාතක දේශනාවෙන් මේ තමයි අපිට ලැබෙන උපදෙස. සියලු දෙනාම මාත් සමගම එකට දෙවියන්ට පින් අනුමෝදන් කරමු. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහින්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක සාසනං. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පන්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සියලු දෙනාම හොම වන්දනා කරගන්න. අභිවාදන සීලිස්ස නිච්ඡං බුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිච්ඡතු. බුදුබණ කිව්වත් නිරන්තරේ බුදුබණ ඇසුවත් නිරන්තරේ ගති ගුණ අතින් අපි තවමා වනන්තරේ බුදුබණ කිව්වත් නිරන්තරේ බුදුබණ ඇසුවත් නිරන්තරේ ගති ගුණ අතින් අපි තවමා වනන්තරේ පෝසත් ගති ගුණ පිහිටන්නේ නැති ගතියක් අපි හට ඇතිවද මන්දා. මේ තරමට බුදුබණ අහනාරට දින දින පිරිහෙන කරුමය මන්දා. බුදුබණ කිව්වා නිරන්තරේ බුදුබණ ඇසුවත් නිරන්තරේ ගති ගුණ අතින් අපි තවමා
වනන්තරේ වනන්තරේ සිරිත් විරිත් යහ ගුණෙන් පිරී ගිය නැවුම් ලොවක් මත සිහසුන බන්දා එක ඉරහඳ යට හිනහෙන දවසක් යලි කවදාවත් නේවිද මන්දා බුදු බණ කිව්වා නිරන්තරේ බුදු බණ ඇසුවා නිරන්තරේ ගති ගුණ අතින් අපි තවමා වනන්තරේ වනන්තරේ